ගෙදර කවුද? ගෙදර කවුද? ගෙදර කවුද? අම්මේ කොහේ කතා කරනවා වගේ නේ. අයියෝ ෂවර් එකට මර පොලි කාරයා පේන ඇති. ඕක මැරලවත් යන්නේ නෑනේ. කොල්ලෝ මං නෑ කියපන්. ෂුවර් එකටම නන්නේ හැංගින්න හරිද? ඔයා ගිහිල්ලා මේ බලන්නකො මං නම් නෑ කියන්න හරි. අයියෝ මට බොරු කියලා පුරුද්දකුත් නෑ ඒ වුණාට. යමන් යමන් යන්න. ආ අංකල්. ආ පුතේ කෝ අම්මා? අම්මා ගෙදර නෑනේ අංකල්. ඇයි කොහෙද පුතේ ගියේ? කොහෙද ගියේ කියන්නේ මට බොරු කියන්නත් බෑ අංකල්ට. අම්මා කුස්සියේ ෆ්‍රිජ් එකේ එහා පැත්තේ ඉන්න අම්මා කිව්වා කියලා කියන්න එපා. ආ පුතේ. හරි මං අද ඔටුව අල්ල ගන්නම්කෝ. ආ මල්කාන්ති මක උදව් කරනවා වගේ නේ. ඔව් මේ පොලි අයියේ මං මේ බැලුවේ ෆ්‍රිජ් එක පොඩ්ඩක් පිහලා දාන්න. මොකද්ද දන්නේ කාරණේ? ඉස්සරහට ගිහිල්ලාම කතා කරමු. වාඩි වුණා නම්. නෑ නෑ වාඩි වෙන්න දෙයක් නෑ. මට තාම මාස 5ක පොලිස් සල්ලි දෙයක් නෑ. දන්නවද හොඳේ? ඒක ඉතින් මග ඇර ඇර ඉන්නවා. අම්මා නෑ මෙහෙ මාප් වලට ගියා අර මේ ගියා කිය කිය. හරි හරි මහත්තයා ඔයා දන්නවනේ මහත්තයා අපි ජීවත් වෙන්නෙත් බොහොම අමාරුවෙන් දරුවෝ දෙන්නෙක් එක්ක මං මේ දවස්වල පුදුම කට්ටක් කන්නේ. අපිට හරියට කන්නත් නෑ. ඕක හරියන්නේ නෑ හැමදාම ඉතින් ඔය එකම එක කියන්න බෑනේ. අනේ එහෙම කියන්න එපා මහත්තයා. ඔයා දන්නවනේ මං ඉන්න තත්ත්වය. ඒවා මට අදාළ නෑ. මට හෙට වෙද්දි මගේ පොලිස් සල්ලි දුන්නේ නැත්නම් මං යනවා පොලිසියට. ඇහුණත් දන්නෙත් නෑ ඔය එහා ගෙදර මනුස්සයන්ට අර පොලි කාරයෝ ඇවිල්ලා අපේ ගේ ඇතුළෙම කෑ ගහලා ගියානේ මොගුල. ඕක මැරිලවත් යන්නේ නෑ. අම්මාට වෙන කරන්නම දෙයක් නැද්ද? වෙන කරන්න කිසිම දෙයක් නෑ. මට මේ දේ අනිවාර්යයෙන්ම කරන්න වෙනවා. එහෙනම් අම්මේ ඒක අපි මල්ලිට කියමුද? පොඩි පුතා. ඇයි අම්මේ? ඇයි අම්මේ මට එන්න කිව්වේ? මට කරන්න වෙන කිසිම දෙයක් ඉතුරු වෙලා නෑ මගේ පුතේ. මං රට යනවා. මොකක්? රට යනවා? අනේ අයියේ අම්මට යන්න එපා කියන්න. එහෙම කියන්න එපා පුතේ මට යන්න වෙනවා. වෙන අම්මට කරන්න කිසිම දෙයක් ඉතුරු වෙලා නෑ මල්ලි. ඔව් පුතේ මට දැන් වෙන දෙයක් කරන්න බැහැ. මම ඒජන්සි එකට කතා කරලා තියෙන්නේ. එයාලා කොහොමත් හෙට එනවා කිව්වා. ගෙදර කවුද? එන්න මහත්තයෝ ඇතුළට. ආ එනවා එනවා ඉන්න ඉන්න. ආ ඔයා ආවද? වාඩි වෙන්නකෝ එහෙනම් ඔතනින්. මොකද්ද මහත්තයා දැන් කාරණය? නෝනා අපේ මේ සමාගමේ තියෙනවා ඔයාලට ඕන නම් රට ගිහින් ගෙව්ව හැකි නැත්නම් ගෙවලම ගිය හැකි. ආ ඒවා නම් හරියන්නේ නෑ මම රට ගිහිල්ලාම ඕන නම් ඔයාලට ඔයාලගේ ආයතනයට ගෙවන්න. එහෙනම් නෝනා මෙතනින් අත්සනක් දාන්න. හා එන්න. මෙතනින්. එහෙනම් නෝනා මම ගිහින් එන්නම්. ඔයා රට යන වැඩ ටික සේරම ලෑස්ති කරගන්න. ආ. ළමයිනේ. ඕකේ මම කොහොමද දැන් හෙට එනවා කිව්වා ඒජන්සි එකෙන් කතා කරලා මම යන්න තමයි. පුළුවන් නේද? හිතලත් නෑ ළමයි දෙන්නා පොඩ්ඩක් බලන්න යන්න. ඕකේ මොන හරි අඩුපාඩුවක් තිබ්බොත් මට කෝල් එකක් දාලා කියන්නකෝ මම බලන්නම්. ඔයාලා පුළුවන් තරම් අය ළමයි දෙන්නා චුට්ටක් බලා ගන්නකෝ. හරි හරි අක්කේ ඔයා වැඩක් කරගන්න නම් මං තියනවා හරිද? අම්මා යන්න යන්නේ. මොකක් මේ දැම්ම යන්නේ? ඔව් ලෑස්ති වෙනවා. අම්මේ යන්න එපා. හරි හරි පුතේ මං ගිහින් ඉක්මනට එනවනේ. ඔයාලා දුක් වෙන්න ඔයාලා හොඳින් ඉන්න ඕනේ හරිද මං. ඔයා නැතුව කොහොමද අපි ඉන්නේ? හරි හරි හරි. මල්ලි මේ අම්මා නිකන් ගිහිල්ලා ඇවිල්ලා වගේ නේ රට. ඒක තමයි අයියේ. තාම ගිහිල්ලත් නෑ. එහෙම තමයි පුතේ ඔය ලොකු ලොකු තැන් වලට ඇති මේ විදිහටවත් යන්න ඕනේ නැත්තම් කිසිම ජොබ් එකක්වත් අපිට හම්බෙන්නේ නෑනේ. අම්මා කොහොමද ඔය ඇඳුම හොයාගත්තේ? අම්මා ඔය වගේ දුන්නේ නෑනේ. මේ කාටවත් කියන්න එපා. මං ඔය එහා ගෙදර සොමනාගේ දුවගේ මං දැක්කා දුව ඩිංගිසි දදා ඔය පාර දිගේ යද්දි මං හිතුවා ගවුම තමයි හොඳ කියලා. ඉතින් මං බැලේ දාලා ටක් ගාලා උස්සගෙන ආවේ අනේ ඕක කියන්න එපා කාටවත්. අයියෝ මං දන්නේ නෑ. අම්මා ගියාට පස්සේ උයන්නේ කවුද? වළං පිඟන් හෝදන්නේ කවුද? මිදුල් අතු ගාන්නේ කවුද? මේක වැඩක්වත් මං නම් දන්නේ නෑ. මල්ලි ඔයා තමයි කරන්න වෙන්නේ. මමද මහා එකා? උඹයි මහා එකා. ඒ වුණාට ආ මේ යනවා නම් සර්වන්ට් කෙනෙක් දාලා යන්න ඕනේ ආ. බලපල්ලා උඹලට ඕනද මං ඕන වෙලා තිබ්බේ. උඹලා ගැන හිතලා මං මේ යන්නේ යන්නේ. උඹලා ඕන කොහොම කරගන්න ඒවා. මං දන්නේ ඒව ගැන. උඹලට ඕන විදියට ඕවා හදාගෙන පිළිවෙලට ඉඳපල්ලා මං ගිහිල්ලා එනකම්. හරි හරි එහෙනම් මං යනවා. ඔයාලා දෙන්න පරිස්සමෙන් ඉන්න ඕනේ හරිද? බයි. Mas só que a profissão das minas é. දැන් නම් කරන්න දෙයක්වත් නෑ. දැන් රට ගිහිල්ලත් ඉවරයිනේ. දැන් ඉතින් ගෙදරම පාළුයි. මොනා කරන්නද අරුණ? අම්මට යන්න එපා කියද්දි නේ අම්මා ගියේ. හැබැයි අම්මා ගිය එකත් හොඳයි. අපිට කැමති ඕන දෙයක් කර හැකිනේ. අනේ මන්ද තනෝජ් ඔහොම කිව්වට බෑනේ මේ දවස්වල හොරුත් පනිනවා. එහෙම වුණාම කොහොමද මේ ගෙදර තනියම ඉන්නේ අපි දෙන්න විතර? මොනා කරන්නද දන්නේ අම්මා ඉක්මනින් බොරුවක් කියා හරි ගෙන්න ගන්න වෙනවා. අපේ පාඩු හිටිය හැකි බං පට්ට නිදහස්. හැබැයි අම්මා කියෝන එක නැතුවත් හරි පාළුයි. කමලා එන්නකෝ ඉක්මනට. එන්න වරෙන් බං කේලමක් කියන්නේ. උඹට කියන්නත් බැරි නෑ හුඟ කාලෙකින් වරෙන් වරෙන්. මේ ගෑනටත් ඕන නැති කේලමක් නෑ හැම මගුලටම එන්න කියනවා මට. මේ බං උඹට මාර දෙයක් කියන්න තියෙනවද මට? ඈ. උඹ දන්නවද? අර එහා පැත්තේ ගෙදර මල්කාන්ති ඒ ඉතින් රට ගිහිල්ලාලු බං. කොහෙද බං ගිහිල්ලා තියෙන්නේ? අනේ මන් දත් යනවද මන්ද බං ඕක නා මං නම් දැක්කා මෙච්චර මෙච්චර ගවුම් ඇඳගෙන මෙතන යනවා. ගෙත් වැලේ දාලා තිබිච්ච මේ ගවුම ඇඳන්න බං මේක ගිහිලා තියෙන්නේ. මම හිතුවා ඕකිට තිබ්බේ හම්පට සායකු හැට්ටක විතරයි. මේකි බලපන් එදා යට යන්න කලින් ඇඳන් ගියා ඇත්තම. ඕකේ කොල්ලෝ දෙන්නත් ඉන්නවනේ මෙහෙ. ඕකේ ඇවිල්ලා මොනා කරාද කියලා බලමුකෝ. ළමයි නේද බොරු කියලා නේ බං යන්න ඇත්තේ. මම හිතුවා ඩෙක්සි දාගෙන යද්දි මෙතන පාර දිගේ බලන් උඹට කියන්න ආවා බුල වෑන් එකක් දාගත්තා ආයෙ ඉතින් හරි තාමත් නෑ ඇස් දෙකටවත් මං දැක්කේ. අයියෝ ඉතින් ඒකට අපේ කාලවල වල අපි නම් ඕවා කරනවද බං? අපිට පුළුවන් විදිහට අපි ජීවත් වෙන්නේ. මේකිට එහෙම නෙමෙයි. වටේට ඉතින් ණයයිනේ බං. රුපියල් 5000 කියලා තාම දුන්නේ නෑ මං ඕකේ අල්ල ගන්නම්කෝ. ආවනම්. ඉතින් උඹට කියන්නේ මගේ රුපියල් 20000ක් විතර අරන් තියෙනවා. තාම මේ අපේ පැත්තටවත් ආවද කියලා බලපන්. දැන් ඉතින් රට ගිහිලා ලොකුකම දැන් ඉතින් රෙස් බලන්න හම්බෙයි. රට ගිහිල්ලා හම්බෙයි හම්බෙයි. මං කරන්නම් කොහෙද බං ගිහිලා තියෙන්නේ රට? අනේ මන්ද බං තැනක් තුනක් දන්නේ නෑ අපි. ඒවා කියලා ගිහි තැන් නෙමේනේ. ඕක ඉතින් ඔය රට යනවා කියලා කොයි ගියත් අපි දන්නවද? ඕකේ කොල්ලෝ දෙන්න එහෙම ඉන්නව නේද? ඔව් ඔව් ඔය ඉන්නේ ගෙදරටලා මං දැක්ක මේ ළඟදි සද්දෙන් දැන් ලොකුකමකුත් ඇති. ඔව් ඔව් ෆෝන් හතර පහක් විතර තියාගෙන එහෙටත් දඟලනවා මෙහෙටත් දඟලනවා. ආ ජිමුත් යනවද? ඔව් ඔව් ජිම් උඹට කියන්නේ ජිම් ගියා කියලා කිසි පළකට නෑ ඇඟ නෑ මොලේ. අර ඒ දවස්වල ගියා වගේමයි. ඔස්සේ මං යනවා. ආ හා බං මම එහෙනම් යනවා. ඔව් ඔව්. හරි හරි. හරි හරි බයි ඈ. බයි බයි. ගෑනටත් ඕන නැති මගුලක් නෑ. එද්දම හොයන්න. Mas só que a profissão das minas é. කවුද මන්ද කතා කරනවනේ? කතා කරනවා නම් ඇහුණා. බලමුකෝ ගිහිල්ලා. Oops, hi my hearts. අම්මා Yes, බබාලා මං තමයි. අම්මා. අනේ අම්මේ. Ee, nonsense. අම්මට මේ මොකද වෙලා තියෙන්නේ? අම්මා ගිහිල්ලා මාසෙන් ඇවිල්ලා මොකද මේ? නැතුව බැහැනේ පුතේ, මම ඉතින් කියලා ඉන්නේ. ඒ වුණාට පුතේ මම අනිද්දාට යන්න ඉන්නේ. ආ මල්කාන්ති ඇවිල්ලා වගේ. කවුද යකෝ මල්කාන්ති? මං ෆ්ලවර් කාන්ති නේ. ඕප්ස් මේ හරි හොට් නේ. කොහොනේ AC? මෙහෙ මොන AC දැම්මේ, මෙහෙ AC තිබ්බේ නෑ. අමතක වුණානේ. ඒකට කොරියාවේ නම් හරිම සීතලයි. ඔප්පා අනියහසයෝ. මොන පප්පා? පාපා නෙමෙයි මෙයා ඔප්පා. හොරාලියා යවනවා කිව්වා ඌ කොරියා හතු විකුණා වතු විකුණා හැදුනා මට දැන් මැලේරියා සංසාරෙම අපි මහ පාරේ ගියේ නැත්තන් නන්නත්තාරේ බුක්කාරේ හැදිලා වමනෙට යමන් රට යමන් යමන් අපි යමන් යමන් රට යමන් යමන් ඉතින් වෙන රටකට ආයේ යමන් රට යමන් යමන් අපි යමන් යමන් අපි යමන් යමන් ඉතින් අපි දැන් කොරියාවේ යමන්. බැරි බැරි ආවේ ඇයි කොරියාවේ බැරි බැරි ආවේ ඇයි කොරියාවේ ඔළුවෙන් ඉන්නවා හිට ඩෙඟ ඩෙඟ බරියේ රමුට කැකිරි දෙන ඩෙඟ ඩෙඟ බරියේ රමුටේ සීට්ටු දාලා මාට්ටු දීලා අටපට්ටම් වී කොටා නෝට්ටු අරගෙන බෝට්ටු හදලා කියලා යනවා කතා යමන් රට යමන් යමන් අපි යමන් යමන් අපි යමන් යමන් ඉතින් අපි දැන් කොරියාවේ යමන්. අම්මේ මට දැන් කෝල් එකක් ආවා. ඔයාගේ වීසා එක කැන්සල් වෙලා. මොකක්? ආ කෝ මල්කාන්ති ඉන්නවද? ආ මල්කාන්ති, එයා මල්කාන්ති නෙමෙයි දැන් ෆ්ලවර් කාන්ති. යන්න මහත්තයා ඇතුළට එයා ඉන්නවා. ආ ෆ්ලවර් කාන්ති නම් රටේ ඉඳන් ආවා වගේ නේ. ඔව් ඔව් ආවා. දැන් තව චුට්ටක් නෑ. ආයි එන්නේ මට ඕනේ රට යන්න. යන් කොරියන් යන් කොරියන් කොරියන් යන් කොරියන්. ආ නෑ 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 තව පොඩ්ඩක් මං දැන් පොඩ්ඩක් යන ඔව් ඔව් තව චුට්ටක් රට යන්න යන්න. හරි හරි යන් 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 ආ ආ ගෙනියන්න නෑ නෑ යන් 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 රට රට. මේ හරි කෝ ආ මේ හරි හොට් නේ. අපෝ ඒ නම් හොඳයි. යන් යන් කොරියන් යන්. ගස් වහනේ ගස් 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 ගස්. बहाने करके ले गए दिल, ले गए दिल।